රයිට් පුතේ අද අපි කතා කරන්න යන්නේ විවෘත විශ්වවිද්‍යාල නීතිපීඨ ප්‍රවේශ විභාගය LLB entrance 2024-25 විභාගයේදී ළමයින්ට හම්බෙච්ච සාමාන්‍ය දැනුම general knowledge ප්‍රශ්න පත්‍රයේ ප්‍රශ්න. හරිද? එතකොට මේ විභාගවල ඔය කට්ටිය දන්නවා law entrance අපි කියනවා නීති ප්‍රවේශ විභාගය සහ LLB entrance විවෘත විශ්වවිද්‍යාල නීති ප්‍රවේශ විභාගයේ pass papers එහෙම ගොඩක් හොයාගන්න නෑ පුතේ. ඔය කට්ටිය ඉන්ටර්නෙට් එකට ගිහිල්ලා බැලුවොත් 2011 10 9 වගේ අවුරුදු වල හොයාගන්න පුළුවන් ඇරෙන්න අලුත් පේපර්ස් කොහෙවත් හොයාගන්න නැහැ. ඉතින් ඔය කට්ටියට මේක බැලුවොත් මේකේ ප්‍රශ්න ටික හොඳට බලාගත්තොත් ඔය කට්ටියට හොඳ අයිඩියා එකක් ගන්න පුළුවන් කොහොමද මේ විභාග ප්‍රශ්න හැදෙන්නේ කියන එක සම්බන්ධයෙන්. එහෙනම් අපි වැඩි පරක් කරන්නේ නැතුව කතා කරගෙන යමු. මොනවද මේ පේපර් එකේ මේ අවුරුද්දේ ඇහුවේ කියලා. පළවෙනියටම ඇහුවා වර්ණ භේදවාදයට එරෙහිව හඬ නැගූ දකුණු අප්‍රිකානු ජනාධිපති කවුද කියලා. වර්ණ භේදවාදයට එරෙහිව හඬ නැගූ දකුණු අප්‍රිකානු ජනාධිපතිවරයා කවුද? ඔකට දන්නවා මේ අප්‍රිකාව ගොඩාක් යටත් විජිතකරණයට ලක් වෙච්ච රටක් මහද්වීපයක් ආසියාව වගේම. එතකොට මේකේ යුරෝපීය ජාතීන් එතකොට අපි කියන ඔය බ්‍රිතාන්‍ය ප්‍රංශය ඊට අමතරව ස්පාඤ්ඤය වගේ කට්ටිය ගොඩාක් මේ මහද්වීපේ යටත් කරගෙන හිටියා 1970 ගණන් 80 ගණන් වෙනකම්. එතකොට සුදු ජාතිකයොත් මේ මහද්වීපේ පදිංචි වුණා. ඒ නිසා ඊට අමතරව මේකේ ස්වදේශික කට්ටිය කළු හමක් තියෙන කළු ජාතිකයොත් හිටියා. නමුත් අර සුදු ජාතිකයින්ට බලය වැඩි නිසා ඒ කට්ටිය අර කළු ජාතික ස්වදේශිකයින් පාගගෙන තමයි ජීවත් වුනේ. මෙන්න මේකට එරෙහිව දකුණු අප්‍රිකාවේ පුද්ගලයෙක් බිහි වුණා. මේකට එරෙහිව කතා කරා. ඒ පුද්ගලයා කවුද කියලා තමයි අහුවේ. පුද්ගලයා තමයි මේ ඉන්න නෙල්සන් මැන්ඩෙලා මහතා. මෙතුමා ගැන ගොඩාක් පොත් මෙතුමාගේ චරිතාපදාන මෙතුමාගේ ජීවිත කතාව ගැන ලියවිලා තියෙනවා. ශ්‍රේෂ්ඨ පුද්ගලයෙක් ලෝකයට බිහි වුණා. එතකොට මෙතුමා තමයි මේ වර්ණ භේදවාදී නැත්නම් කළු සුදු ભેදයට එරෙහිව හඬ නගූ දකුණු අප්‍රිකානු ජනාධිපතිවරයා. ඊළඟට පළාත් සභා ඇති කළ ව්‍යවස්ථා සංශෝධනය කුමක්ද? පළාත් සභා ඇති කළ ව්‍යවස්ථා සංශෝධනය කුමක්ද? පුතේ පළාත් සභා ඇති කරන්නේ 13 වෙනි ව්‍යවස්ථා සංශෝධනය මගින් ඔය කට්ටියට මතක ඇති මේ ජනාධිපතිවරණ කාලවකවානුව තුළ ගොඩාක් කතා කරා මේ 13 ගැන 13 දෙනවද නැද්ද අර හිමේ කියලා ගොඩක් කතා කරේ මේ පළාත් සභා ඇති කළේ මෙන්න මේ කියන 13 වෙනි සංශෝධනය හරහා. එතකොට මේක 1987 වගේ අවුරුද්දක තමයි ඇති වුනේ. මේකේ ඇති වෙච්ච තව ප්‍රතිලාභයක් තමයි මේ දෙමළ භාෂාව ලංකාවේ රාජ්‍ය භාෂාවක් බවට පත් කළේ මෙන්න මේ 13 වෙනි සංශෝධනය හරහා. හරිද? ඊළඟට කට්ටියගේ පේපර් එකේ ඇහුවා ඊළඟේ තමිල් අරසකච්චි පක්ෂයේ නිර්මාතෘවරයා කවුද කියලා. උදේ ඉස්සර දෙමළ සන්ධානය කියලා පක්ෂයක් තමයි තිබුණේ. නමුත් පසු කාලීනව මේක ඊළඟේ තමිල් අරසකච්චි කියලා පක්ෂයක් විදිහට වෙනම පිහිටෙව්වා. SJV චෙල්වනායගම් මහතා. SJV චෙල්වනායගම් මහතා එතුමා තමයි මේ පක්ෂ නිර්මාතෘවරයා. අදටත් ගොඩාක් උතුරු නැගෙනහිර ඡන්ද ප්‍රතිඵල කියනකොට ඔය ගැටේට අහන්න ලැබෙන පක්ෂයක් තමයි මේ ඊළඟේ තමිල් අරසු කච්චි පක්ෂය. එතකොට මෙන්න මේ පක්ෂ ගැන අපි අර ඉස්සෙල්ලා කතා කරපු ආන්ට්‍රම් ව්‍යවස්ථා පනත් ගැන පේපර් වල අනිවාර්යයෙන්ම අහනවා. ඊළඟට තිබ්බ ප්‍රශ්නයක් තමයි මහත්මා ගාන්ධිගේ ඝාතකයාගේ නම කුමක්ද? මහත්මා ගාන්ධිගේ ඝාතකයාගේ නම කුමක්ද? ඉතින් මහත්මා ගාන්ධි කියන්නේ ඉන්දියාවේ නිදහස් සටනේ පුරෝගාමියෙක්. ඉන්දියාව යටත් කරණයෙන් මුදව ගන්න, බ්‍රිතාන්‍යයන්ගෙන් බේර ගන්න ගොඩක් සටන් කරපු පුද්ගලයෙක්. නමුත් මෙතුමා 1948 වගේ අවුරුද්දක ඝාතනය කරනු ලබනවා. ඒ ඝාතනය කරන්නේ මෙන්න මේ පුද්ගලයා. මෙයාගේ නම නතුරම් ගොඩ්සේ. නතුරම් ගොඩ්සේ. නතුරම් ගොඩ්සේ. එතකොට මෙන්න මේ වගේ අතීත සිදුවීම් මලලා ඒ පුද්ගලයන්ගේ ජීවිත කතා ඒ කට්ටිය කරපු සේවාවන් ඒ කට්ටිය මිය ගියේ කොහොමද? අන්න ඒ විස්තර ගොඩක් පේපර්ස් වල අහනවා. ඊළඟට ලංකාවේ විශාලතම උද්භිද උද්‍යානය කුමක්ද කියලා ඇහුවා. එතකොට ලංකාවේ පුතේ විශාලතම උද්භිද උද්‍යානය තමයි පේරාදෙණිය උද්භිද උද්‍යානය. මේක අක්කර 60ක් විතර තියෙනවා. හග්ගල නෙමෙයි. ගොඩක් අය හිතනවා හග්ගල කියලා නෑ. පේරාදෙණිය උද්භිද උද්‍යානය තමයි ලංකාවේ විශාලතම උද්භිද උද්‍යානය විදිහට සැලකන්නේ. ඊළඟට ඇහුවා වී අලෙවි මණ්ඩලයේ පිහිට වූ වර්ෂය සඳහන් කරන්න. පුතේ මේක කාලීන
සිදුවීම් ආශ්‍රයෙන් තමයි ඇහුවේ. ඇයි එහෙම කියන්නේ? මේ අලුත් ආණ්ඩුවපත් වුණත් එක්කම ඔයගොල්ලන්ට මතක ඇති වී මිලදී ගැනීම සම්බන්ධයෙන් හාල් හිගය ඒ සම්බන්ධයෙන් ලොකු කතිකාවතක් ගියා. ඉතින් වී මණ්ඩලය ඒකට ගොඩාක් සම්බන්ධයි. ඒ නිසා තමයි මේ වී මණ්ඩලයේ පිහිට වූ වර්ෂය ඇහුවේ. ඒකට මේවා හොඳට දැනගෙන ඉන්න ඕනේ. නැත්නම් මේ වගේ ප්‍රශ්න වල උත්තර දෙන්න ගොඩාක් අමාරුයි. එතකොට වී මණ්ඩලය පොතේ ලංකාවේ පිහිටවන්නේ 1972 දී. 1972 දී තමයි පිහිටවන්නේ. 1971 අංක 14 දරන වී අලෙවි මණ්ඩල පනත හරහා 1972 දී තමයි වී අලෙවි මණ්ඩලය ලංකාවේ පිහිටවන්නේ. ඊළඟට පනත් ආණ්ඩ්‍රම් ව්‍යවස්ථා සංශෝධන අනිවාර්ය විභාග පේපර්ස් වල අහනවා. ඒ අනුව 19 වෙනි සංශෝධනයේ බලාත්මක කරපු වර්ෂයේ පේපර් එකේ ඇහුවා. 19 වෙනි සංශෝධනය කියන්නේ ඔය කට්ටියට මතක ඇති 2015 යහපාලන ආණ්ඩුව පත්වීමත් එක්ක තමයි මේක බලාත්මක කරේ. එතකොට මෛත්‍රීපාල සිරිසේන මහත්තයා තමන්ගේ විධායක ජනාධිපති ධූරයේ බලතල කප්පාදු කිරීම සඳහා තමයි 19 වෙනි සංශෝධනය ව්‍යවස්ථාවට එකතු කරේ. ඊළඟට මෑතකදී ඉල්ලාස්සු කතානායකවරයාගේ නම මොකක්ද? මේක කෙලින්ම කාලීන තොරතුරක් ආශ්‍රයෙන් අහපු ප්‍රශ්නයක්. මෑතකදී අලුත් ආණ්ඩුවෙන් කතානායකවරයෙක් පත් කරා. එතුමාගේ ආචාර්ය උපාධිය අධ්‍යාපන සුසුකම් වල ඇති වෙච්ච ප්‍රශ්නයක් නිසා ආණ්ඩු පක්ෂයෙන් එතුමාට ඉල්ලා අස්වෙන්න යෝජනාවක් කරා. ඒ අනුව එතුමා ඉල්ලා අස්වීම බාර දුන්නා. ඒ පුද්ගලයාගේ නම තමයි අශෝක සපුමල් රන්වල. අශෝක සපුමල් රන්වල. ඊළඟට මෙන්න මේ රටවල් වල අන්වර්ථ නාම ඒවට කියන විවිධ නම් වගේ දේවල් ගොඩක් පේපර්ස් වල අහනවා. මේ සැරේ ඇහුවේ සුදු වලාකුලින් සැදුම්ලත් රට ලෙස හඳුන්වන්නේ කුමක්ද කියලා. එතකොට සුදු වලාකුලින් සැදුම්ලත් රට විදියට හඳුන්වන්නේ පුතේ නවසීලන්තය. නවසීලන්තය. මහා බාධක කොරල් පර පිහිටියේ ඕස්ට්‍රේලියාවේ කුමන වෙරළ තීරයකද කියලා ඇහුවා. පුතේ ගොඩක් අය දන්නවා මහා බාධක කොරල් පර the Great Coral Relief තීරණේ ඕස්ට්‍රේලියාව කියන. නමුත් මේක තවත් ගැඹුරට ගිහිල්ලා මොන වෙරළ තීරයේද කියලා අහලා තියෙනවා. උදේ මහා බාධක කොරල් පර තියෙන ඕස්ට්‍රේලියාවේ ක්වීන්ස්ලන්ඩ් වෙරළ තීරයේ ක්වීන්ස්ලන්ඩ් කතරි. ඊළඟට පුතේ දෙවිවරු එක එක ශිෂ්ටාචාර ගැන පැරණි ශිෂ්ටාචාර ගැන පේපර් එකේ අනිවාර්යෙන්ම අහනවා. ඒ අනුව ග්‍රීක ජාතිකයන් විසින් වන්දනා කරන මුහුදට අධිපති දෙවියා ලෙස සැලකන්නේ කවුරුන්ද කියලා ඇහුවා පේපර් එකේ. එතකොට ග්‍රීක ජාතිකයන් විසින් වන්දනා කරන ලබන මුහුදට අධිපති දෙවියා තමයි පොසයිඩන්. ඊළඟට ලංකාවේ වර්තමාන අධිකරණ ඇමතිවරයා ලංකාවේ වර්තමානයේදී ඉහළ තනතුරු දරන අලුතින් පත්වෙච්ච කට්ටිය ගැන ගොඩාක් පේපර්ස් වල අහනවා. මොකද අලුත් ආණ්ඩුව පත් වුණත් එක්කම ගොඩාක් තනතුරු වල වෙනස්කම් කරා. අන්න ඒ වෙනස්කම් කරපු නිසා අලුතින් පත්වෙච්ච අය ගැන ගොඩක් පේපර් වල අහනවා. ඉතින් මේකත් එක කාලීන තොරතුරක් හැටියට ලංකාවේ වර්තමාන අධිකරණ ඇමතිවරයා කවුද කියලා. අධිකරණ ඇමතිවරයා තමයි හර්ෂණ නානායක්කාර මහතා. නීතිඥ හර්ෂණ නානායක්කාර මහතා. මෑතකදී ශ්‍රී ලංකා ගුවන් හමුදාවට පරිත්‍යාගයක් ලෙස ලද ගුවන් යානය කුමක්ද? මෑතකදී ශ්‍රී ලංකා ගුවන් හමුදාවට පරිත්‍යාගයක් විදිහට ගුවන් යානයක් ලැබුණා. ඒ බේෂ්ක්‍රාෆ්ට් කිං එයා 350 350 වර්ගයේ යානයක් තමයි ලැබුණේ. මේක ඕස්ට්‍රේලියානු රජයේ පරිත්‍යාගයක් විදිහට තමයි ශ්‍රී ලංකාවේ ගුවන් හමුදාවට ලැබුණේ. ගැඹුරු මුහුදේ ආවේක්ෂණ සහ මුර සංචාර කටයුතු කිරීම සඳහා භාවිතා කරන අධිතාක්ෂණික ගුවන් යානයක් විදිහට තමයි මේක සැලකන්නේ. එතකොට ඔන්න ඔය වගේ දේවලුත් අහනවා. ඊළඟට අගනුවරවල් මුදල් ලේඛක වගේ දේවල් ගැන පේපර් එකේ අනිවාර්යයෙන්ම අහනවා. මේ සැරේ වෙච්ච ප්‍රසිද්ධ එකක් නෙමෙයි මොංගෝලියාවේ අගනුවර කොහොමද කියලා. පොතේ මොංගෝලියාවේ අගනුවර විදිහට සරගන්නේ උලාන් බාටර්. නොබෙල් ත්‍යාග අනිවාර්යයෙන්ම පේපර් එකේ අහන ප්‍රශ්න නොබෙල් ත්‍යාග සම්බන්ධව අහනවමයි. ඉතින් නොබෙල් ත්‍යාග සම්බන්ධව මේ පාර ඇහුවේ මාරි කියුරිට ප්‍රථම වරට නොබෙල් ත්‍යාගය ලබා දුන් වසර කුමක්ද? පුතේ මාරි කියුරිට නොබෙල් ත්‍යාගය හම්බෙලා තියෙනවා දෙවතාවක්. 1903 1911 කියන අවුරුදු දෙකේ මෙතුමියට නොබෙල් ත්‍යාගය හම්බුණා. ප්‍රංශයේ සෝබෝන් විශ්වවිද්‍යාලයේ කාලයක් උපකුලපතිනි විදියටත් වැඩ කරා මෙතුමිය ශ්‍රේෂ්ඨ විද්‍යාඥවරියක්. ඉතින් එතුමියට ප්‍රථම වරට නොබෙල් ත්‍යාගය හම්බුනේ 1903 දී. ඊළඟට 2024 ඔලිම්පික් ක්‍රීඩා මීටර් 100 රන් පදක්කම දිනු ක්‍රීඩකයාගේ රට කුමක්ද? පුතේ ඔලිම්පික් තිබුණා 2024 ප්‍රංශයේ පැරිස් නුවර තමයි තිබුණේ. එතකොට ඒ ආසන්නයේ තිබුණ නිසා අනිවාර්යයෙන්ම ඒ ගැන ප්‍රශ්නයක් තිබුණා. ඉතින් මීටර් 100
ඉසව්වෙන් රන් පදක්කම දිනාගත්තේ ඇමරිකාවේ ක්‍රීඩකයෙක්. ඒ ක්‍රීඩකයා තමයි නෝවා ලයිල්ස්. වර්තමානයේදී ලෝ වේගවත්ම මිනිසා විදියට සැලකන්නේ මේ නෝවා ලයිල්ස්. ඊළඟට මෙන්න මේ සංවිධානය සභාපතිත්වයේ ධූරයේ දරන පුද්ගලයා පිහිටපු වර්ෂය ප්‍රධාන කාර්යාලයේ තියෙන රටවල් වගේ දේවල් අහනවා. එතකොට මේ සැරේ ඇහුවා ICC International Cricket Council සභාපතිත්වයේ දරන පුද්ගලයා. ඒකේ සභාපතිත්වයේ දරන ඉන්දියානු ජාතිකයෙක්. එතුමා තමයි ජේෂා මහතා. ජේෂා ඊළඟට අශෝක කහඳගමයන් විසින් නිෂ්පාදනය කළ 2007 දී තහනම් කළ චිත්‍රපටය කුමක්ද කියලා පේපර් එකේ ඇහුවා. එතකොට මේ අශෝක කහඳගම කියන්නේ ලංකාවේ ඉන්න විශිෂ්ට අධ්‍යක්ෂකවරයෙක්. එතුමා පුල්ශාන්ත සනස්ගල මහත්තයත් එක්ක එකතු වෙලා 2007 දී චිත්‍රපටයක් නිෂ්පාදනය කරන නමුත් මහින්ද රාජපක්ෂ රජය විසින් ඒක තහනම් කරනු ලැබුවා. ඒ චිත්‍රපටය තමයි මෙන්න මේ අක්ෂරය කියන චිත්‍රපටය. අක්ෂරය. එතකොට මෙන්න මේ වගේ අතීත තොරතුරු හා සම්බන්ධව ප්‍රශ්න පේපර් එකේ අහනවා. ඊළඟට මෙන්න මේ වගේ කෙටි නාම දීලා දීර්ඝ නාම ලියන්න අනිවාර්යයෙන්ම පේපර් එකේ තියෙනවා. ETCA දීර්ඝ නාමය සඳහන් කරන්න කියලා පේපර් එකේ ඇහුවා. මේ ETCA කියන්නේ පුතේ Economic and Technology Cooperation Agreement ආර්ථික තාක්ෂණික සහයෝගීතාව සඳහා වූ එකඟතාවයක්. ආර්ථික තාක්ෂණික එකඟතාවයක්. මේක ශ්‍රී ලංකාව සහ ඉන්දියාව අතර ඇති කරගත්ත ද්විපාර්ශ්වීය ගිවිසුමක්. හරි පුතේ ඔන්න ඕවා තමයි පේපර් එකේ 2024-25 විවෘත විශ්වවිද්‍යාල නීති ප්‍රවේශ විභාගය සඳහා වූ ප්‍රශ්න පත්‍රය ඇහුවේ. එතකොට ඔය කට්ටියට හොඳ දැනුමක් තිබුණොත් නීතිඥ වෘත්තියට යන්න තියෙන පහසුම මාර්ගයක් තමයි විවෘත විශ්වවිද්‍යාල නීති ප්‍රවේශ විභාගය සමත් වෙලා ශ්‍රී ලංකා විවෘත විශ්වවිද්‍යාලයේ නීති පීඨය ඇතුළත් වෙලා නීතිවේදී ගෞරව උපාධිය හදාarලා නීති විද්‍යාලයේ අවසන් වසර විභාගයේ සමත් වෙලා ශ්‍රේෂ්ඨ අධිකරණ නීතිඥයෙක් විදිහට දියුරුම් දෙන එක. ඉතින් මේක පාස් වෙන්න ඉතාම ලේසි. හරියට ඉගෙන ගත්තොත් ගොඩ යන්න පුළුවන්. අපි මේ නීති විද්‍යාල ප්‍රවේශ විභාගය සඳහා දරුවන්ට සහයෝගය ලබා දෙනවා. පන්ති පවත්වලා විෂයන් 4ටම පන්ති පවත්වනවා. ඉතින් ඒකට සම්බන්ධ වෙන්න කැමති අය ඉන්නවනම් මේ නම්බර එකට WhatsApp message එකක් දාන්න. නැත්නම් link එක තියෙනවා WhatsApp group එකේ. ඒකට add වෙන්න. අපි බලමු ඔය කට්ටියට මේ වගේ පේපර් එකට උත්තර ලියලා පළවෙනි වතාවෙම දක්ෂ විදියට ශ්‍රී ලංකා නීති විද්‍යාවට ඇතුළත් වෙලා අභිමානවත් නීතිඥ වෘත්තියට ප්‍රවිෂ්ඨ වෙන්න දක්ෂතාවය තියෙනවා. ඒකට අපි උදව් කරනවා අපිත් එක්ක එකතු වෙන්න. බොහොම ස්තුතියි ඔය කට්ටියට.